Hello everyone, welcome to Saman Yapa YouTube channel. And from this lesson, I am going to teach you how to write an essay on the topic of Vesak festival. අද අපි මේ පාඩමින් කතා කරන්නේ වෙසක් උත්සවයේ සම්බන්ධව රචනාවක් ලියන්නේ කොහොමද? මේ පාර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින අයට විශේෂයෙන්ම මේක වැදගත් වෙනවා. ඒ විතරක් නෙවෙයි 9 10 11 ශ්‍රේණිවල ඉගෙන ගන්නු ලබන දුවල පුතාලා සියලු දෙනාටම මේක ඊටම වැදගත්. බාල මහලු තරුණ වැඩිහිටි මේ සියලු දෙනාටම වෙසක් උත්සවය වැදගත් වෙනවා. මේ ගැන දැන ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. ඒ නිසා මේ සියලු දෙනාම මේ පාඩම නරඹන්න අමතක කරන්න එපා. Vesak is the most important religious festival celebrated by the Buddhists all over the world. Vesak කියන්නේ the most important ඊටාම වැදගත් වෙන religious festival ආගමික උත්සවය celebrated සමරනු ලබන by the Buddhists බෞද්ධයින් විසින් all over the world ලෝක පුරා all over the world ලෝක පුරා ලෝකේ පුරා එතකොට අපි දිවයින පුරා කියලා කියන්නේ කොහොමද all over the island all over the island ප්‍රදේශේ පුරාම all over the area all over the area දිස්ත්‍රික්කේ පුරාම all over the district මෙන්න මේ විදිහට ඒ ෆ්‍රේස් එක කටපාඩම් කරගන්න. It falls ඒ වැටෙනවා on the full moon පොය day පුරපසළොස්වක පොය දිනේ in the month of May මැයි මාසේ and it is celebrated එය සමරනු ලබනවා to commemorate කියන්නේ අනුස්මරණය කරනවා සිහිපත් කරනවා it is celebrated එය සමරනු ලබනවා to commemorate අනුස්මරණය කරන්නට සිහිපත් කරන්නට the birth උපත කාගේද of අයිතියක් හඟවනවා of Prince සිද්ධාර්ථ කුමාරයාගේ උපත the enlightenment කියන්නේ බුද්ධත්වය the enlightenment අවබෝධය ලබා ගැනීම කියන අර්ථයයි enlighten කියන verb එකෙන් තමයි මේක නිර්මාණය වෙන්නේ the enlightenment vowel sound එකකින් ආරම්භ කරන නිසා අපි the එක the කියලා කියවනවා the enlightenment and the passing away පිරිනිවන් පෑම passing away අපවත් වෙනවා කලුරිය කරනවා මිය යනවා පිරිනිවන් පානවා මේ සියල්ල සඳහාම භාවිතා කරනවා pass away කියන verb එක pass away නමුත් මෙතනදී ing එකතු කිරීමෙන් නාම පදයක් බවට පත් කරලා තියෙනවා හේතුව the birth උපත එතරම් නාම පදයක් තියෙන්නේ the enlightenment බුද්ධත්වය අවබෝධය ලබා ගැනීම අවබෝධය ළඟා කර ගැනීම කියන අර්ථය අන්න එතනත් noun එකක් එහෙමනම් ඊට ගැලපෙන්න මැච් වෙන්න තමයි අපි passing away කියලා noun එක නිර්මාණය කළේ සිදුහත් කුමරුගේ උපත සැමරීමටත් ඒ වගේම ලෞතර බුදුරජාණන් වහන්සේගේ බුද්ධත්වයේ සහ පරිනිර්වාණය සිහිපත් කිරීමටත් තමයි මේ උත්සවය සමරනු ලබන්නේ. On this special day මේ විශේෂ දවසේ the Buddhist devotees devote කියලා කියනවා අපි කැප කරනවා කැප වෙනවා කියන්නේ devote කියලා කියනවා. නමුත් මේක මේ විදිහට ලියනකොට උච්චාරණය කරන්නේ devotees කියලා. සමහරට devotees කියලා කියනවා. නමුත් devotees කියලායි වඩාත් නිවැරදි ක්‍රමය. On this special day, the Buddhist devotees, ඒ කියන්නේ බෞද්ධ සදහැවතුන්, devotees කියනවා භක්තිකයෝ. එහෙම නැත්නම් සදහැවතුන්. The Buddhist devotees කියන්නේ බෞද්ධ සදහැවතුන්. Throng. දැන් මේ වචනය throng British ක්‍රමයට කිව්වොත් ටිකක් ඇදලා කිව්වොත් American type එක. Throng. කෙසේ වෙතත් throng කියලා කියන්නේ යම් තැනකට ඒක රාශී වෙනවා එක්රොක් වෙනවා එහෙමනම් මොකද්ද මේ කියන්නේ on this special day මේ විශේෂ දවසේ the Buddhist devotees බෞද්ධ සදහැවතුන් throng to temples පන්සල් වලට එක්රොක් වෙනවා clad in white සුදු ඇඳගෙන සුදු අතින් සැරසී කියන්නයි clad in white කියලා තියෙන්නේ
to take part, to take part සම්බන්ධ වෙන්නට අපිට මේ වෙනුවට ඕන participate කියන ක්‍රියාපදයේ යොදා ගන්න පුළුවන්. take part කියලා පාවිච්චි කළත් participate කියලා පාවිච්චි කළත් අපි නියත වශයෙන්ම in කියන නිපාත පදයේ සමග තමයි වාක්‍යයට සම්බන්ධ කළ යුත්තේ මේ ක්‍රියාපදය. To take part in, or else you can say to participate in many religious activities. බොහෝ ආගමික කටයුතු වල නිරත වෙන්නට. Such as මෙවැනි කොයි වැනිද? Offering flowers, මල් පූජා කිරීම. Observing සිල් සමාදන් වීම. Giving alms, දන් දීම. Listening to sermons, ධර්මයට සමන් දීම, etc. යනාදී ලෙස. Almost all the Buddhist houses, බෞද්ධ නිවෙස් සියල්ලම පාහේ are decorated. are decorated කියන්නේ සරසනු ලබනවා. මෙතන passive voice වලින් තියෙන්නේ are decorated. අන්න එතනදී අපිට නිපාතය අවශ්‍ය වෙනවා with කියලා. මොනවලින්ද සරසන්නේ? Vesak lanterns and Vesak buckets. Vesak lanterns and Vesak buckets. Vesak කූඩු සහ Vesak bucket වලින් සරසනු ලබනවා. And at night, රාත්‍රියේදී they are illuminated with colorful bulbs. They are illuminated. නැවතත් passive voice. are illuminated. ආලෝකමත් කරනවා. වර්ණවත් කරනවා. ආලෝකයෙන් බබලවනවා. are illuminated with. අන්න ඊතරදිත් අපිට preposition එක අවශ්‍ය වෙනවා with කියලා. මොනවලින්ද? colorful bulbs. වර්ණවත් විදුලි බුබුලු වලින්. Vesak pandals. Vesak toran. Vesak pandals are erected. අපි මෙතන built කියලා නෙමෙයි යොදාගෙන තියෙන්නේ. මේක తాවකාලික ඉදිකිරීමක් නිසා වඩාත් උචිත ක්‍රියාපදේ තමයි erect කියලා කියන්නේ. අපිට අවශ්‍ය නම් put up කියලා phrasal verb එක යොදන්නත් පුළුවන්. put up. Vesak pandals are erected. මෙතනත් passive voice එක තියෙන්නේ. Vesak toran ඉදි කරනවා. Depicting various ජාතක stories. මොකද්ද depicting කියන්නේ? Depict කියන්නේ show. SHOW show. පෙන්වනවා, නිරූපණය කරනවා. එහෙමනම් depicting කියන්නේ නිරූපණය කරමින් various විවිධ ජාතක stories ජාතක කතා. විවිධ ජාතක කතා නිරූපණය කරමින් වෙසක් තොරන් ඉදි කරනු ලබනවා. අන්න ඒකයි ඒ වාක්‍යයේ තේරුම. And they are illuminated. ඒවා ඒ කියපු තොරන් illuminated. දැන් වා මේක දන්නවා. මොකද්ද? ආලෝකමත් කරනවා. With thousands of දහස් ගණනින්. Thousands of multicolored bulbs. බහුවිධ වර්ණයෙන් විවිධ වර්ණයෙන් යුක්ත විදුලි බුබුලු දහස් ගණනින් මේ තොරන් ආලෝකමත් කරනවා. පාටින් පාට විවිධ පාටින් යුක්ත විදුලි බුබුලු වලින්. At night, රාත්‍රියේදී. Vesak pandals are erected depicting various jataka stories, and they are illuminated with thousands of multicolored bulbs at night. Some devotees go on pilgrimages. Atham bhaktikyo සදහැවතුන් go on. අන්න වන්දනා ගමනක් යම් ගමනක් යනවා නම් අපි go on කියලායි භාවිතා කරන්නේ. go on pilgrimages. වන්දනා ගමන. Pilgrim කියනවා වන්දනා කරුවා. Pilgrims කියලා කියන්නේ වන්දනා කරුවෝ. එහෙනම් pilgrimage කියලා කියන්නේ වන්දනා ගමන. Pilgrimage වන්දනා ගමන. Some devotees go on pilgrimages to visit the places. ස්ථාන නරඹන්නට. මොන ස්ථානද? Of religious interest. ආගමික වශයෙන් වැදගත් වෙන ස්ථාන නරඹන්නට සමහර සදහැවතුන් වන්දනා ගමන් යනවා. Especially විශේෂයෙන්ම in අනුරාධපුරේ සමහර සදහැවතුන් වන්දනා ගමන් යනවා ආගමික වශයෙන් වැදගත් වන ස්ථාන නරඹන්නට විශේෂයෙන්ම අනුරාධපුරේ. On this day, මෙදින some people organize ඇතැම් මිනිසුන් සංවිධානය කරනවා දන්සැල් සංවිධානය කරනවා. In which මෙන්න මෙතනදී අපි relative pronoun එකක් ගන්නවා දන්සල කියන එක විස්තර කරනවා තවදුරටත්. In which various foods and beverages are given free. විවිධ වර්ගයේ ආහාර
බීම වර්ග are given දෙනු ලබනවා passive voice are given free that means free of charge normally කෑම බීම ලබා දෙන දන්සල් සංවිධානය කරනවා on this day මෙදින all the liquor shops කියන්නේ මත්පැන් අලවිසැල් liquor shops and fish stores මාළු කඩවල් are kept closed වසා තබනු ලබනවා island wide දිවයින පුරා world wide කිව්වොත් ලොව පුරා island wide දිවයින පුරා buddhists බෞද්ධයෝ spend ගත කරනවා this day මෙදින engaging in නිරත වෙමින් engage කියන verb එක සමගත් in තමයි අපි භාවිතා කරන්නේ වාක්‍යයට සම්බන්ධ කරනකොට engaging in නිරත වෙමින් meritorious deeds පින කියන අර්ථය ගැනීම සඳහා භාවිතා කරන වචනේ තමයි merit කියලා කියන්නේ meritorious කියන්නේ කුසල් රැස් වෙන deeds කියලා කියනවා අපි ක්‍රියාවන් කර්මය meritorious deeds කියලා කියන්නේ කුසල ක්‍රියා පුණ්‍ය ක්‍රියා එහෙම නැත්නම් පුණ්‍ය කර්ම අන්න ඒ සඳහා කර්ම කියන අර්ථය සඳහා deeds භාවිතා කරනවා ඒ වගේම ඉඩමක ඔප්පුවට කියන්නේ deed the deed of the land ඉඩමේ ඔප්පුව the deed of the land මෙතනදී කියනවා meritorious deeds කියන්නේ එතකොට පුණ්‍ය කටයුතු කුසල් රැස් වෙන ක්‍රියා එහෙම නැත්නම් පුණ්‍ය කර්ම අන්න ඒ විදිහට අපිට කියන්න පුළුවන් and they ඒ වගේම they own refrain කියන්නේ යමකින් වැළකී සිටිනවා refrain සමග යෙදෙන්නේ from කියන preposition එක refrain from අපිට මේකට යොදා ගන්න පුළුවන් abstain කියන verb එකක් abstain ඒත් මේ අර්ථයමයි යමකින් වළකිනවා refrain or abstain from sinful deeds sin කියන්නේ පව සින පෞකාරය sinful පාපය පිරිච්ච පාප ක්‍රියාවන් පාප කර්ම කියන අර්ථය සඳහා අපි sinful deeds පාවිච්චි කරනවා එහෙමනම් මේ මොකක්ද කියන්නේ මේ දින on this day all the liquor shops and fish stalls are kept closed සියලුම මත්පැන් අලවිසැල් සහ මාළු වෙළඳසැල් වසා තැබෙනවා දිවයින පුරා බෞද්ධයෝ buddhists spend this day මේ දවස ගත කරනවා engaging in meritorious deeds පුණ්‍ය ක්‍රියාවල පුණ්‍ය කර්මවල නිරත වෙමින් and they refrain from sinful deeds ඒ වගේම ඔවුන් වැළකී සිටිනවා පාප කර්ම වලින් but this should not be limited අන්න ඊටම වැදගත් කාරණාව but නමුත් this should not be limited මෙය සීමා නොකළ යුතුයි passive voice එකේ නැවතත් ක්‍රියාව තියලා තියෙනවා but this should not be limited නමුත් මෙය සීමා නොකළ යුතුයි only to this day මෙදිනට පමණක් මේක සීමා නොකළ යුතුයි මොකක්ද පුණ්‍ය ක්‍රියාවල යෙදීමත් පාප කර්ම වලින් වැළකී සිටීමත් සම්බන්ධවයි මේ කියන්නේ ඉතින් අන්න ඒ කටයුත්ත මෙදිනට පමණක් සීමා කරලා හරියන්නේ නැහැ කියලායි කියන්නේ the best thing හොඳම දේ that එනම් we can do to pay homage අපිට කරන්න පුළුවන් we can do to pay homage ගරු බුහුමන් දක්වනවා to respect to pay homage ගරු බුහුමන් දක්වන්නට කාටද to the Lord Buddha ලෝතුරා බුදුරජාණන් වහන්සේට is අන්න ඒක තමයි living ජීවත් වීම according to preposition එක තමයි according to විතරක් නෙවෙයි according to මේ දෙකම එකතු කරලා කියන්න ඕනේ according to මේක තමයි preposition එක his teaching උන්වහන්සේගේ ඉගැන්වීමට අනුව ජීවත් වීම living according to his teaching and preaching කියන්නේ දේශනා කිරීම preaching ඉගැන්වීම teaching එහෙමනම් උන්වහන්සේට දක්වන්න පුළුවන් ලොකුම ගරු බුහුමන තමයි උන්වහන්සේ උගන්වපු විදියට දේශනා කරපු විදියට ජීවත් වීම the best thing that we can do to pay homage to the Lord Buddha is living according to his teaching and preaching අද දවසේදී අපි කතා කළේ වෙසක් උත්සවයේ සම්බන්ධව මෙහිදී ඔයාට ගොඩාක් අලුත් වචන හම්බ වෙන්නේ නැති
ඒ වගේම ව්‍යාකරණ පිළිබඳව යම් අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙන්නේ ඇති. විශේෂයෙන්ම පැසිව් වොයිස් භාවිතය සම්බන්ධවත් ඔයාට ඉගෙන ගන්න ලැබුණා. ඔයත් මේකෙන් ප්‍රයෝජන ගන්න, තවත් කෙනෙකුට ප්‍රයෝජන ගන්න මේ වීඩියෝව ෂෙයා කරන්න. With this, I'm winding up my program. Thank you everyone.